අයිබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අද ඔයගොල්ලොත් එක්ක හදන්න යන්නේ potato pinwheel samosa එකක්. හරිම පහසුවෙන් හදා ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු මේ samosa එක හදන්න මොනවද අපිට ඕන කරන්න කියලා. අපේ මේ potato pinwheel samosa එක හදන්න ඕන කරන ද්‍රව්‍යයන් වල ප්‍රමාණයන් මම මේ වීඩියෝ එකට යටින් දාලා තියෙනවා බලන්න. අපිට පිටිය ඕන කරනවා. අල මම තඹගෙන අරගෙන තියෙන්නේ. පොල් තෙල් කෑලි මිරිසුයි මිරිස් කුඩුයි දෙකම මම අරගෙන තියෙනවා. මිරිස් කරල් අරන් තියෙනවා. කරපිංචා ලුණු මම ලුණු ගහක් අරගෙන ඒකත් කපාගෙන තියෙනවා. රස අනුව ලුණුත් මම මේකට එක්කහු කරනවා. එහෙනම් අපි බලමු මේ සම්බුසා එක හදන්නේ කොහොමද කියලා. අපි හදාගත්ත potato pinwheel samosa එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. මේකේ ලුණු රස, මිරිස් රස ඔයගොල්ලන්ගේ රස අනුව වැඩි කරගන්න පුළුවන්. ඔයගොල්ලොත් මේ වගේ samosa එකක් හදන්න හදලා රස බලන්න.
ඒ වගේම තමයි ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. Facebook එකේ අපේ ගෙදර Facebook page එකට ගිහින් like කරන්න, Instagram එකත් follow කරන්න, යාළුවෝ එක්ක share කරන්න, comment කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ රසවත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඔයගලන්ට සුබ දවසක්.